පින්වතුනි, මේ කස්සප සංයුත්තකේ, සංයුත්ත නිකායේ කස්සප සංයුත්තකේ සඳහන් කරනවා අපේ ශාසනයේ තුන්වෙනි ශ්‍රාවකයා පිළිබඳව. තුන්වෙනි ශ්‍රාවකයා තමයි මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ. ගිහි කාලේ කෝටිපති ව්‍යාපාරිකයෙක්, මහ ධනවතෙක්. නමුත් ඇති වුණා කලකිරීමක්. තමන්ගේ මේ කුඹුරු යාය මැද්දෙන් ඇවිදගෙන යනකොට මිනිස්සු හානවා. අපි දැකලා තියෙනවා හානකොට තවත් මේ සත්තු, කපුටෝ, මයිනෝ, මේ ආදී පරබියෝ ආදී විවිධ සත්තු මේ හාන පිටිපස්සෙන් යනවා, කොක්කු වගේ සත්තු. ඇයි මේ පිටිපස්සෙන් යන්නේ? අර පස් ඇවිස්සෙනකොට පණුවෝ වගේ සත්තු මතුවෙනවා. එතකොට මේ සත්තු පිටිපස්සෙන් ගිහිල්ලා අර සත්තු අල්ලගෙන කනවා. පිප්පලි කුමාරයා ඇහුවා අර සත්තු මොනවද අහුල අහුල කන්නේ? ඊට පස්සේ එතන ඉන්න අය සඳහන් කළා, ස්වාමීනි, මතුවෙන පණුව කන්නේ. දැන් ඒ පණුව කාපුවහම කාටද පව් සිද්ධ වෙන්නේ? මේ සත්තු පණුව කනවානේ. මේ කුඹුරු වල අස්වැන්න, මේ අස්වැන්න ඔබටනේ. අස්වැන්න ඔබට නම් ඒ පවත් ඔබටම තමයි කියලා. ආන් ඒ නිසා ලොකු දුකක් සමග කලකිරීමක් ඇති වුණා. ගෙදර ගිහිල්ලා තමන්ගේ බිරිඳට කතා කරලා කිව්වා, භද්‍රා, මම යනවා පැවිදි වෙන්න. නමුත් ඔබ මගෙත් එක්ක විවාහ වෙලා එන දවසේ කොච්චර ධනය ගෙනාවද කියලා අහපුවාම භද්‍රා සඳහන් කළා, ස්වාමීනි, කරත්ත 55,000ක පටවලා රත්තරන් අරගෙන ආවා, තව ප්‍රයෝජනයට නම් ගත්තේ නෑ කියලා. එහෙනම් භද්‍රා ඒ රත්තරන් අරගෙන දවසකට ලක්ෂ ගාණක් මේ මාලිගාවේ ආදායම, ඒ ආදායමත් අරගෙන දෙවඟනක් වගේ ජීවත් වෙන්න මං පැවිදි වෙනවා. භද්‍රා කියනවා, ස්වාමීනි, මොනවද මේ කියන්නේ? ඔබතුමා එනකන් මමත් අහන්න හිටියේ, මාත් පැවිදි වෙන්න යන්න. භද්‍රත් කලකිරිලා ගබඩාවට ගිහිල්ලා බලනකොට වී කව්පි මුං වලට ගුල්ලෝ ගහලා, ගුල්ලෝ හැදිලා. සේවිකාවන්ට කතා කරලා කිව්වා මේ ටික අවුවේ දාන්න කියලා ගුල්ලන්ට යන්න. අනිත් පැත්තෙන් මාලිගාවේ ඇවිදගෙන එනකොට අර කව්පි මුං හාල් වනාපු පැදුරු වල කුරුල්ලෝ පිරිලා මොන මොනවදෝ කනවා. මොනවද අර කුරුල්ලෝ කන්නේ අර තැන්වල? සඳහන් කළා, ස්වාමීනි, ඔය ධාන්‍ය වල හිටපු ගුල්ලෝ අහුලගෙන කන්නේ. එතකොට ඒකේ පව් කාටද? අවුවේ දාන්න කිව්වේ ඔබතුමිය. ඒ නිසා පවුත් ඔබතුමියටමයි. ඒකට කලකිරිලා ඉන්නේ. ඉතින් ස්වාමියා ඇවිල්ලා පැවිදි වෙන්න යනවා කියනකොට මමත් එනවා. මේ දෙන්න මගදී සමුගත්තා. දෙමන් හන්දියකදී සදහටම සමුගත්තා. දෙන්න දෙපැත්තට වෙන් වෙනකොට මහ පොළොව වෙවුලුවා කියලා සඳහන් වෙනවා. අවේලාවේ මහ පොළොව වෙවුලුවේ ඇයි කියලා අහපුවහම භාග්‍යවතුන් වහන්සේ සඳහන් කළා, පිප්පලි භද්‍රයි සංසාරෙන් සදහටම අද සමුගන්න දෙපැත්තට වෙන් වුණා කියලා. කල්ප ගානක් සංසාරයේ සැමියයි බිරිඳයි, සැමියයි බිරිඳයි, සැමියයි බිරිඳයි වෙවි එන දෙන්නේ. හැබැයි සැමියයි බිරිඳයි වෙලා එනවා මහ පිං නිසා.